හෙලෝ ගයිස් ඔන්න ඉතින් මම නුවර එළිය යන ගමන් තමයි ඉන්නේ. නුවර එළිය යන ගමන් අපි ඊයේ තමයි පිටත් වුණේ. ඊට පස්සේ අපි ඇල්ලේ නැවතිලා අපි දැන් මේ බදුල්ල බණ්ඩාරවල පාරේ යන ගමන් ඉන්නේ. ටිකක් විශේෂ ස්ථානයක් බලන්න. ඒ තමයි ලිප්ටන් සීට්. ඉතින් ඒක බලන්න යන ගමන් ඉන්නේ. ඉතින් මේකට එන්න පාරවල් දෙකක් තියෙනවා. හපුතලේ පැත්තෙන් එන්නත් පුළුවන්. එහෙම නැත්නම් නායබැද්ද ටී ෆැක්ටරි එක පාරේ එන්නත් පුළුවන්. අපි යන්න හිතන් ඉන්නේ නායබැද්ද පැත්තේ. ඉතින් නායබැද්ද පාරෙන් යද්දී මෙන්න මේ විදිහේ ලස්සන වීව් එකක් තමයි තියෙන්නේ. හපුතලේ පැත්තෙන් එනට වඩා නායබැද්ද පැත්තෙන් යන එක හරිම ලස්සනයි. පාර පටුයි. ඒ වගේම පාරේ යන්න චුට්ටක් අමාරුයි. සමනින් උස වාහනවලට ඇරුණාම කාර්ස් වලට වගේ නම් යන්න අමාරුයි. ඒ නිසා ඒ වගේ පොඩක් උස නැති වාහනවල එන කට්ටියට හපුතලේ පැත්තෙන් එන එක තමයි ලේසි. නැත්තම් යන්න හම්බ වෙන්නේ නැහැ යාලට. කොහොම හරි දැන් ඔය වීව් එකේ මට ඈතින් සිරීපාදේ පේනවා. බලාකුලකට චුට්ටක් උඩ වැහිලා තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. ඒ මල් හරි ලස්සනයි නේද? හරි. කොහොම හරි අපි යන පාරේ පොඩ්ඩක් නැවැත්තුවා සිරි නරඹන්න කියලා. ඉතින් ඈතින් මට සිරිපාදේ වගේම කුණුබිය පවුල් පේනවා. හරිම ලස්සනයි. කොහොම හරි වීව් එක නම් මාරයි. ඕකේ වම් අත පැත්තට මේ වෙන්න පේනවා අඹේවෙල පැත්ත. ඉතින් ඒවා ඔක්කොම කැමරා කාචයට හසු කරගන්න අමාරුයි. ඉතින් ඒ යන ගමන් පොඩ්ඩක් නවත්තලා මෙන්න මේ තේදලු නෙලන එක දිහත් බලලා ගියා. මොකද මේක පොඩ්ඩක් ස්පෙෂල්. අපි දකින්නේ තේදලු අතින් කඩනවා. හැබැයි මේක හරි ලේසි ක්‍රමයක්. මේක මම අහලා තිබ්බට මම දැකලා තිබුණේ නැහැ. මේක මේ ප්ලාස්ටික් වලින් හදපු මේ පොඩි පිහිතලයක් ගහලා තමයි යාලා ඒක හදාගෙන තියෙන හරි ලේසියට. හැබැයි මේකෙදි තේදලු වෙන් කරගන්න නම් චුට්ටක් අමාරුයි. ඉතින් බලන්නකෝ ඉතින් මේ තේවදුවල ලස්සන නිකන් එක යායට හරියට නිකන් පේන්නේ තන පිට්ටනියක් වගේ. හරිම ලස්සනයි. ඉතින් මේ ලිප්ටන් සීට් බලන්න යන කෙනෙක් ඉන්නවා නම් ඕනම කෙනෙක්ට පුළුවන් Google Map එක දාගෙන එන්න. එයා හරියට පාර පෙන්නනවා. ඉතින් ආය අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. මෙතන ලිප්ටන් සීට් කියලා නම හැදිලා තියෙන්නේ තෝමස් ලිප්ටන් නිසා. ඉතින් එයාට අයිති වතු යාය තමයි මේක. එයා මෙතෙන්ට ඇවිල්ලා හවසට උදේට තේ කෝප්පයක් රස වින්දලු. ඉතින් අන්න ඒ නිසා තමයි මේකට ලිප්ටන් සීට් කියලා කියන්නේ. ඒ වගේම ජේම්ස් ටේලර් තමයි ලංකාවට පළවෙනි වතාවට තේ ව්‍යාප්ත කරපු කෙනා. ඉතින් එයාත් එක්කම තේවගාව පටන් ගත්ත කෙනෙක් තමයි මේ තෝමස් ලිප්ටන් කියන්නේ. ඉතින් තෝමස් ලිප්ටන් ගොඩාක් දුරට තේවගාව ව්‍යාප්ත කරාදී ජේම්ස් ටේලර් කෝපි වගා කරන්න පෙළඹුණා කියලා තමයි ඉතිහාසය සඳහන් වෙන්නේ. ඉතින් මෙතෙන්ට ආවම ඇත්තටම ලොකු වීව් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ පැත්තෙන් තියෙන්නේ හම්බන්තොට පැත්ත. උඩවලව ජලාශය, ඊළඟට කතරගම, ඊළඟට වැඩහිටි කන්ද පැත්ත. ඊළඟට මෙන්න මේ පැත්තෙන් තියෙන්නේ නුවරඑළිය සයිඩ් එක. ඉතින් ඔය මොන තරක්වත් පේන්නේ නැහැ. මම ඔය දැන් පෙන්නපු ගලක් තියෙන සුදුවට පොඩ්ඩක් මාක් කළා. අන්න එතන තමයි තෝමස් ලිප්ටන් ඉඳගෙන එයාගේ සීට් එක එතන. ඉතින් දැනට එයාව එතන පිළිරුවක් විදියට හදලා තියෙනවා. ඉතින් එතන ගොඩක් අයට ෆොටෝස් ගන්න පුළුවන්. ඊළඟට ඔන්නතන මේ තියෙනවා කෝපි බොන්න තැනක්. උඩ කෝපි බීලා ඊළඟට තේ තියෙනවා එතන. තේ කෝපි ඊළඟට රොටි තියෙනවා එතන. ඉතින් අනම්මනම් දේවල් ටිකක් කාලා පොඩ්ඩක් එතන රස විඳින්න පුළුවන්. ඊට පස්සේ අපි ලිප්ටන් සීට්ස් බලලා ආපේ අපි නතර වෙන තැනට අපි නතර වුණේ අඹේවෙල Tranquil Villa. ඉතින් හරිම ලස්සන ප්ලේස් එකක් ඒකත්. ඉතින් බෙඩ්රූම් එක අපි ගත්ත. මේ දින අපේ වොෂ්රූම් එක හරිම ලස්සනයි. ඔක්කොම ෆැසිලිටිස් තිබ්බා. ඒක හරිම රෙකමන්ඩ් කරන්න පුළුවන් ප්ලේස් එකක්. ඊළඟට යාළගේ කස්ටමර් සර්විස් එකත් හරිම ෂෝක්. ඉතින් ඔන්න ඔය වගේ ඒරියා එකකුත් තියෙනවා. බලන් ඉන්න. මේ ඈතින් පේන්නේ කන්දේ ඇල ජලාශය. ඉතින් හරිම ලස්සනයි. කියාගන්න බැරි තරම් ලස්සනක් තියෙන්නේ මෙතන. හවස් වෙද්දි තවත් ලස්සන වෙයි.
ඉතින් මට ඇත්තටම අපි මෙතෙන්ට ආවේ ඊයේ හවස. මට ඊයේ හවස වීඩියෝ කරන්න බැරි වුණා. මම මේ උදේ අපි අපෝ යන්න ලැස් වෙලා තමයි මේ වීඩියෝ කරන්නේ. බලන්න විරිමේ වීව කොච්චර ලස්සනද කියලා. හරිම ලස්සනයි. දේ දුන්නක් පායලක් තියෙනවා. මගේ කන්දයල කෑම්ප් කරපු vlog එක බලපු නැති කට්ටිය ඉන්නවා නම් ඒ කට්ටිය බලන්න මම උඩින් link එක share කරන්නම්. ඔන්න ඔතන පහළ පේන ජලාශය ගාව තමයි මම කෑම්ප් කරේ ගිය අවුරුද්දේ ඇවිල්ලා. ඉතින් හරිම සතුටුයි. අද මට ඒක දිහා බලාගෙන ඉන්න පුළුවන් place එකක් හම්බුණා. මේ මල් බොකේ එක ගැනත් කියන්න ඕනේ. මට කියන්න බැරි වුණා අපේ අම්මිගේ තාත්තගේ වෙඩින් ඇනිවර්සරි එක අද. ඉතින් ඒ නිසා මම යාවලව surprise කරන්න flower bouquet එකකුයි කේක් එකකුයි කැපුවා ඊයේ රෑ. ඉතින් ඒව නම් වීඩියෝ කළේ නෑ. ඉතින් ඊට පස්සේ අපි අම්බේවේල පාරේ දැන් මේ යන ගමන් ඉන්නේ. හරිම ලස්සනයි මේ පාර ඇත්තටම. බලන්නකෝ ඔයාලත් කොච්චර ලස්සනද කියලා. මේ තියෙන කන්දයල ජලාශය. ඉතින් මම එදා ඇවිත් කෑම්ප් කළේ මෙන්න මෙතන. ඔන්න යන ගමන් අඹේවල ෆාම් එකේ ඉන්න එළ දෙන්නු යාළ තනකොළ කන ගමන් හිටියේ. ඉතින් නිව්සීලන්ත ෆාම් එකයි අඹේවල ෆාම් එකයි දෙකම අපි බලන්න ගිහින් තියෙන නිසා අපි ඒවා බලන්න ගියේ නැහැ. ඊළඟට මට හම්බුණා වල් ස්ට්‍රෝබෙරි. හිතාගන්න බෑ මේ වගේ පැත්තකින් මේ කියන්නේ පාරක් අයිනින් මට මෙහෙම දෙයක් හම්බුණා කිව්වම සාමාන්‍ය මිනිස්සු කනවනේ ඕක. ඉතින් මේ අපි චුට්ටක් අඹේවල පාරේ යද්දි පයිලට් ප්‍රොජෙක්ට් කියලා පොඩක් හැරෙන පාරක් තියෙනවා. ඒ පාරේ දිගටම ආවට පස්සේ මෙන්න මේ වගේ වීව් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔක්කොම තියෙන්නේ ලීක්ස්, කැරට්, බීට්රූට් වගේ දේවල් තමයි වගා කරලා තියෙන්නේ. ඊළඟට අපි ආවා ජැග්‍රෝ එකට. ඒ කියන්නේ අඹේවල පාරේ ගියොත් හැමෝම කට්ටිය ස්ට්‍රෝබෙරි කන්න එන තැන. අපි ගත්තා චීස් කේක්. ඉතින් ඔන්න කෑම්ප් කරපු තැනත් ආපහු බලාගෙනම අපි ආපහු යන්න පිටත් වුණා.